guys, ඉතින් PasaNaaa YouTube channel එකෙන් මම පසම් පංකජ. ඉතින් අදත් බලන්න හදන්නේ මගේ තුන්වෙනි vlog එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙමයි guys. මේක ඇතුලේ මට කතා කරන්න බැරි වෙච්ච හේතුව තමයි මේ යුනිවර්සිටි එකේ ස්ටුඩන්ට්ස් ලා ගොඩයි. හරිද? එතන කට්ටිය ගොඩයි. අනිත් හේතුව තමයි දෙවෙනි හේතුව තමයි මේ මං දැන් ඒ කියන්නේ පර්මිෂන් ගත්තා. ඒ කියන්නේ අපි දන්නේ නැහැනේ කොහොමද එයාලගේ මේක එළියට යවනවට එයාලා කැමතිද නැත්නම් පර්මිෂන් මේ ගන්න ඕනද කොහොමද කියලා බලන්න මං කෝකටත් එයාලගෙන් පර්මිෂන් ගත්තා. vlog එක කරාට කමක් නැද්ද කියලා රිවිව් එකක් කරනවායි කියලා කිව්වේ. ඉතින් මේක සුපිරි. ඇත්තටම සුපිරි. මේකේ නම ඇවිල්ලා Kiosk. Kiosk. හරිද? ඒ කියන්නේ මුලින්ම නම අපි නිකන් confused. නම කියව ගන්න බෑ. මේ පස්සේ තමයි අපි දැනගත්තේ. ඉතින් මේකේ ඒ කියන්නේ මේකේ තියෙන මේ place එක මම පල්ලෙහා description එකේ map එකේ link එක දාලා දිනවා. link එකට ගිහිල්ලා ඔයාලා යුනිවර්සිටි එකට හරි නැත්නම් කැන්ඩි ගිහපු වෙලාවක හරි යනවා නම් link එක පල්ලෙහා description එකේ link එක තියෙනවා. link එකට ගිහිල්ලා map එක දාගෙන යන්න පුළුවන් ඔයාලට. හරිද? ඉතින් මේ අපි එදා කෑවේ චීස් චිකන් බර්ගර් දෙකකුයි චිකන් බර්ගර් එකකුයි චිකන් රයිස් එකකුයි තව ලෙමන් මොජිටෝ දෙකකුයි චොක්ලට් මිල්ක් ෂේක් එකකුයි. මේ ඔක්කොම එළියෙන් ගත්තා නම් ඔයාලා හිතන්නේ කීයක් විතර ඇයි කියලා. එළියෙන් ගත්තා නම් මේක සාමාන්‍ය රුපියල් 2500ක් 3000ක් කිට්ටු වෙන්න යනවා මං හිතන විදිහට මට මතක හැටියට බොහෝ දුරට. මේකේ අපිට ගියේ රුපියල් 1850ක් විතරයි. හරිද? පට්ටම ලාභයි. අනිවාර්යෙන් යන්න. සුපිරියක් තමයි. ඇත්තම කියොත් සුපිරි. මේ තියෙන්නේ මේ මොකද්ද මේක? අපේ බිල් එකත් මම තියාගත්ත කට්ටියට පෙන්වන්න ඕන නිසා. ඉතින් guys මේක නම් සුපිරි. ඊළඟ ප්‍රශ්නේ තමයි කෑම කොයි වගේද කියන්නේ. කෑම එක අපේ ඉස්සරහමයි දාන්නේ. ඒක මේ වීඩියෝ එකෙන් බලන්න. මොජිටෝ එක රුපියල් 150ක් උනේ. මොජිටෝ එක ඇවිල්ලා මාරම රසයි. ඒ කියන්නේ මොජිටෝ එකේ එකම රස තමයි දෙන්නේ. රුපියල් 150ට කොහෙවත් මේ වෙනකල් මං මොජිටෝ බීලා නැහැ. බිව්වේ මේ පෙරදිනේ කැෆේ එකකින් විතරයි. අනිත් එක තමයි චොක්ලට් මිල්ක් ෂේක් එක. චොක්ලට් මිල්ක් ෂේක් එක ඇවිල්ලා ඒකත් මාරම රසයි. ඒකත් රුපියල් 200ක් වගේ තමයි එවුනේ. මේ අපිට සර්විස් චාර්ජ් ඇඩ් කරෙත් නැහැ. ඒ කියන්නේ එයාලා සර්විස් චාර්ජ් කරන්නෙත් නැහැ. අපි වෙන තැනකට ගියා නම් අපිට සර්විස් චාර්ජ් අරගෙන ওই රුපියල් 1850ක කොහොමද 2000 කිට් වෙන්න යනවා. දැන් අපි කාලා ඉවරයි. අපිට පර්මිෂන් ඒ කියන්නේ දැන් මම වීඩියෝ එක කියන්නේ අර වීඩියෝ එකේ මං කතා කරේ නැත්තේ කෑ ගහලා කතා කරේ නැත්තේ ඒකට අර එක හේතුවක් තමයි කට්ටින් එක හරි හෙමින් හරි කතා කරන්න තිබ්බා මේ පර්මිෂන් දුන්නේ භාගයක් කකයිත් වගේ තමයි පර්මිෂන් දුන්නේ අපිට. හරිද? ඉතින් දැන් අපි කාලා ඉවරයි. වීඩියෝ එක අපි normally ගත්තා මේ එයාලා පර්මිෂන් දුන්නොත් රිලීස් කරන්න නැත්තම් ඩිලීට් කරන්න. හරිද? ඔය දෙකෙන් එකක් තමයි ඉතින් කොහොමවත් කරන්නේ.
නැත්නම් permission නැතුව අපිට කරන්න බෑනේ නේ. ඉතින් දැන් අපි යන් යුනිවර්සිටි එක වටේ රවුමක්. guys යුනිවර්සිටි එක ඇතුළේ නම් පට්ටම ලස්සනයි. ඇත්තටම කිව්වොත් පට්ටම ලස්සනයි. ඒ කියන්නේ අර cold wind එකත් එක්ක ඉද්දි ඒක නිකන් අර හින්නම පට්ටම feeling එකක් තියෙන මේක ඇතුළේ. යුනිවර්සිටි එක ඇතුළේ විතරක් නෙමෙයි කැන්ඩි ගියපු ගමන් මාරු feeling එකක් ඇඟට එන්නේ. ඒ කියන්නේ ලේක් ග්‍රවුන්ඩ් එක ළඟ මේ දවසම වුණත් ඉඳ දැහැකි. සුද්ධිය බලන්න. පොඩ දන්නේ නැද්ද? දාම් වෙනවා ඩූම් වෙනවා. හරිද? ඉතින් මේ එක මාරම vibe එකක්. ඒ කියන්නේ යුනිවර්සිටි එක ඇතුළෙත් ඒක එහෙමම vibe එකක්. මොකද අර තනිකර greenery නේ. කොළ පාටයි ගස් තියෙන්නේ එහෙමම vibe එකක්. යුනිවර්සිටි එකට යන්න බලාපොරොත්තුෙන් ඉන්න හැමෝටම අනිවාර්යෙන් යන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් guys අදට මම යන්න හදන්නේ මම පසනා මාත් එක්ක හැමදාම සෙට් වෙලා ඉන්න. දැන් මගේ මේ ඩබ් එක කොහොමද? ඩබ් එක හොඳද කියලා ඔයාලා මේ පොඩ්ඩක් මට කියන්න. ඩබ් එක කරන ගමන් අර වීඩියෝස් වැඩි කරන්නද නැත්නම් ඩබ් එක පොඩ්ඩක් වැඩි කරලා වීඩියෝස් අඩු කරන්නද? ඒක නම් සෙට් නෑනේ. බ්ලොග් එකක් කරනවා නම් කොහොමත් බ්ලොග් එකේ පාර්ට්ස් නේ වැඩි වෙන්න ඕනේ. ඩබ් එකේ පාර්ට්ස් නෙමෙයිනේ. ඉතින් මට ඔයාලා පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරලා දෙන්න. කියන්නේ කමෙන්ට්ස් වලින් මේ පල්ලෙහා කමෙන්ට්ස් වලින් ඔයාලගේ මේ කියන්න ඔයා මගේ අඩුපාඩු අනම්මනම් ඔක්කොම ටික කියලා මේ මට පොඩි සපෝට් එකක් දෙන්න. අනිවාර්යෙන් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ෂෙයා පාරක් දාන්න. FB සයිඩ් එකේ ඉන්න අය අනිවාර්යෙන් ෆලෝ පාරක් දාලා ලයික් එකක් දාගෙන ෂෙයා පාරක් දාගෙන යන්න. ඊළඟ vlog එකකින් සෙට් වෙමු. මම පසනා අදට ගියා. බයි බයි කට්ටිය.